කොහොමද ඔයාලට? මම ඩේසි පැල පෙන්නන්න තමයි ආවේ අද. ගොඩක් අය මගෙන් අහලා තිබුණා මේ ඩේසි පැලවල ෆොටෝ එවන්න පුළුවන්ද කියලා. ඉතින් හැම කෙනාටම වෙන වෙනම එවන්න බැරි හින්දා වීඩියෝ එකක් කරන්න හිතුණා. මේ තියෙන්නේ මේ ඔයගොල්ලන්ට මම දෙන ඩේසි පැල. මේවා පොඩි පැල නෙවෙයි. මේවත් හොඳට ලොකු විශාල පඳුරු තමයි තියෙන්නේ. මේ පඳුරු වලින් තමයි ඔයගොල්ලන්ට මම ලොකු පැල වෙන් කරලා දෙන්නේ. ඒ දෙන්නෙත් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් ඒවා. චූටි පැල නෙවෙයි, හොඳට හැදුණු හොඳ පැල තමයි මං ඔයගොල්ලන්ට එවන්නෙත්. මේවා තමයි මං ඔයගොල්ලන්ට දෙන ඩේසි වර්ග, ඩේසි, මේ ඩේසි වල මේ පැල තමයි මේ. මේ පේනවනේ. දැන් මේ ඩේසි වල මගේ ඩේසි පැල වල නම් මේ මල් පොහොට්ටුත් එනවා. මේ පේනවනේ මේකේ චූටි චූටි පොහොට්ටු තියෙනවා. දැන් මේ වෙහි කාලේනේ. වෙහි කාලේ කියන්නේ ඉතින් මේ ඩේසි වල මල් පිපෙන කාලේ. දැන් මේ වගේ පොහොට්ටු එනවා. මේ හොඳ ලොකු පැලයක් වෙන්නේ රුපියල් 200යි. ඕන කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න.